ආයුබෝවන් මගේ MS Nest YouTube channel එකට ඔයාලා ආදරෙන් පිළිගන්නවා. අද මේ pork steak recipe එක හදන්නේ මගේ ලොකු පුතා. ඔහුට වයස අවුරුදු 11යි. ඔහුටත් රසට කෑම හදන්න පුළුවන්. අපි එහෙනම් බලමු කොහොමද හදන්නේ කියලා. පල්ලෙහා තියෙන description box එකේ හැමදේම මම දාලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් අවශ්‍ය දේවල්. මුලින්ම ලුණු ගම්මිරිස් දාලා අතගා ගන්න තමයි හදන්නේ. ඊට අමතරව අපි වැඩියෙන් දාන්නේ ඔරිගානෝ ටික. ඔයාලට තියෙන නම් විතරක් පාවිච්චි කරන්න, නැත්නම් කමක් නැහැ. තව ඔයාලට කැමති නම් මිරිස් කුඩු ටිකක් වුණත් දාලා අතගා ගන්න පුළුවන්. ඇත්තටම මේ කෑම වේල ලොකු පුතා හැදුවේ සිකුරාදා දවසේ රෑ කෑමකට. මොකද සිකුරාදා කියන්නේ ඒගොල්ලෝ ඉස්කෝලේ සතියක් තිස්සේ ගිහිල්ලා නිදහස් වෙන දවසනේ. ඉතින් අපි පුරුදු වෙලා ඉන්නවා සිකුරාදට විශේෂ කෑමක් හදලා ෆිල්ම් එකක් බලලා අපි කට්ටියම එකතු වෙලා ඒ දවස් සන්තෝෂෙන් ඒ මොහොත ගත කරන්න. ඉතින් හැමෝම එකතු වෙලා මෙහෙම කෑමක් හදද්දී ගෙදර සතුටින් පිරෙනවා. දැන් හරි අපි දෙපැත්තම හොඳට මේ මිශ්‍රණය අතගාගෙන ඉවරයි. ඊළඟට ඔලිව් ඔයිල් ටිකක් දාගමු පෑන් එකකට. දැන් ඔයාලට මේ pork steak එක දාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඌරු මස් කියන දේ හොඳින් බැද ගන්න ඕනේ මස් జాතියක්නේ. අපි සාමාන්‍යයෙන් ඒක චිකන් බදිනවා වගේ හරි ඉක්මනට බැදෙන්නේ නැහැ. ඒක අපිට ටිකක් වෙලා තියන්න ඕනේ. සාමාන්‍යයෙන් එක පැත්තක් මිනිත්තු 8ක් හරි 10ක් හරිවත් අපිට තියාගන්න වෙනවා. සාමාන්‍යයෙන් අපි ඌරු මස් උයන්න ගියත් කුකුල් මස් වලට වඩා වැඩි වෙලාවක් අපි උයා ගන්නවා. මොකද මස් එක හොඳට තැම්බෙන්න ඕන නිසා. දැන් අපි මේක අනිත් පැත්ත හරව ගමු. පුළුවන් නම් පියනකින් වහලා පොඩි වෙලාවක් හුමාලෙන්ම තැම්බෙන්න දෙන්න. ඒක වඩාත් හොඳයි. විශේෂයෙන් පොඩි ළමයි ඉන්න ගෙවල් වල ඌරු මස් හදනවා නම් ඒ ගැන ටිකක් සැලකිලිමත් වෙන්න. හොඳට තම්බ ගන්න අමතක කරන්න එපා. දැන් අපේ pork steaks ටික ready. ඊළඟට අපි කරන්න යන්නේ එළවලු ටික මේ ඌරු මස් පෙති ටික බැදුණු තෙලෙන්ම තෙම්පරාදු කරගන්න හදන එක. එළවලු වර්ග හැටියට අපි ගත්තේ නම් කැරට් සහ සූකිනි. ඊට අමතරව තව ගත්තා සුදු ලුණු බික් 4-5ක්. කැරට් එක තෙලෙන්ම චුට්ටක් තෙම්පරාදු වෙන්න ඉඩ ඇරලා මම බෙල් පෙපර් ටිකක් එකතු කරගන්නවා. දැන් මම පියනකින් වහනවා කැරට් ටික තෙලෙන්ම විනාඩියක් විතර තැම්බෙන්න තියන්න ඕන නිසා. ඊට පස්සේ මම එකතු කරගත්තා සූකිනි ටික. දැන් ඒකට ලුණු ගම්මිරිස් ටිකක් දාලා රසට හදාගමු. සූකිනි දාලා විනාඩි 2කින් ලිප ඔෆ් කරගන්න. දැන් කෑම එක ලෑස්ති. දරුවෙක් මේ වගේ දෙයක් තමන්ගේ දෙමාපියන් වෙනුවෙන් කරනකොට ඇත්තට මේක ලොකු සතුටක්, ඒ වගේම හරි ආඩම්බරයක්. නැවතත් ලබන සතියේත් මේ වගේ රසවත් කෑමකින් හමු වෙමු. ඔයාලට මගේ channel එක ප්‍රයෝජනවත් නම් subscribe කරන්න, ඒ වගේම ඊළඟ තියෙන bell icon එක click කරන්න. ඔයාලට සුබ දවසක්.